හරියත් බං. ආව නේද? ඔව්. තවත් නාඳුනන ඡායාවක් කැමරාවට සටහන් වෙලා තියෙනවා. කැමරාව ජනේලෙ පැත්තට හරවද්දි තප්පර කීපයක් යන්න කලින් මෙතන ඡායාවක් තිබිලා ටෝච් එළියත් එක්ක අතුරුදහන් වෙලා යනවා. ඒත් ඇත්තටම මේ මොකක්ද? මේ අපිට ඡායාවක් සටහන් වුණු දෙවනි පාරයි. ආයෙත් කවුරු හරි අපි දිහා බලාගෙන ඉඳලා තියෙනවා. හැබැයි ඒ මනුස්සයෙක් නෙවෙයි කියලා අපිට තහවුරුයි. හොඳයි බං, මෙච්චර දේවල් ඉස්සර මෙහෙමද බං ගෙවල් තිබ්බේ? මේ වගේ ගිහිල්ලා නම් මට නම් ඉන්න හිතෙන්නේ ඇත්තම කතාව. කොච්චර ඒ ෆස්ට් ටයිම් ආවේ. පොඩි එකේ කාරණා වෙනවා. ඔය මාළු ගන්න මොන දෙයක් වෙනකොට මම මේ සම්මානදී මේ මොනවාද ඉගෙන ගන්න. First time. අර මකුළු දැස්ස. මකුළු නැවත.